Hello friends, welcome to Sham Bro YouTube channel. I think පොඩි short video එකක් කරන්න හිතුවා. මේ වැදගත් ප්‍රශ්නයක් මගෙන් අහලා තිබ්බා එක්කෙනෙක් comment කළා. YouTube එකේ දැන් ලබන අවුරුද්දේ ලබන අවුරුද්දේ අලුත් monetization target එකක් ආවොත් subscribers ලා 1000 පැය 4000 වෙනුවට ඔයාට අර ඔය අලුතෙන් ආපු target එක subscribers ලා 5000 ගේ target එකක් ආවොත් ඒක complete කරන්න වෙනවද? ඒකට අනුව channel එක ඒ target එකට හැසිරෙනවද? කියන්නේ ඔයා ඒ ටාගට් එකට දෙන්න ඕනි කලින් ටාගට් එකම ඔයාට එනවද කියලා. එතන විතාම වැදගත් ප්‍රශ්නයක්. දැන් ඒකට ආන්සර් එක කියන්න කලින් මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඔයා හිතනවා නම් දැන් මෙහෙමයි මම විශ් කරන්නේ ලබන අවුරුද්දේ අලුත් මොනිටයිසේෂන් ටාගට් එකක් එන්න කියලා. නමුත් එන්න පුළුවන්කමකුත් තියෙනවා. එන්න නැති වෙන්නත් පුළුවන්. නමුත් මේ යන විදිහට මෙච්චර YouTube channel ලෝකේ හැදෙන ස්පීඩ් එක අනුව සහ වීඩියෝස් හැදෙන වේගය අනුව YouTube එකෙන් අලුත් ටාගට් එනවා හරියට. ඉතින් මම හිතනවා සමහර විට එන්න පුළුවන් අලුත් ටාගට් එක මොනිටයිසේෂන් වලට. ඉතින් එහෙම අහවත් ඇයි ඔයාලා YouTube නතර කරන්නේ? YouTube නතර කරන්න ඕනේ නැහැ. මේකයි සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ක් තියෙන channel බලන්න ලංකාවේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 පෙන්නපු channel තියෙනවා 10000 ගණන් 20000 ගණන් ඕන තරම් තියෙනවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් තියෙන channel එකක් බලන්න පොඩ්ඩක් හිතන්න ලංකාවේ තියෙනවා 1 මිලියන් පන්නපු channel. ලක්ෂ පන්නපු channel. 10000 සබ්ස්ක්‍රයිබර්ස්ලා පන්නපු channel. එයාලට පුළුවන් නම් ඇයි ඔයාලට බැරි? හරිද? ඒකෙන්ද උනන්දුව තියෙනම් කැපවීම තියෙනම් YouTube ගොඩ දාන එක ගේමක් නෙමෙයි. ඒකෙන්ද මොන ටාගට් එකක් ආවත් මොන දේ ආවත් ඔයාගේ ගේම කරගෙන යන්න අලුත් විදිහට හිතන්න අලුත් දෙයක් කරන්න ගේමක් නැතුව ඔයාට පුළුවන් ඔයාගේ ලොකු ටාගට් එකට යන්න. ඒකින්ද හිතන්න එපා මොන මොනිටයිසේෂන් රූල් එක මොන ටාගට් එක ආවත් ඔයාට පුළුවන් ඒ දේ කරන්න. දැන් උත්තරේ ගේන්න හිතන්න මේ දෙසැම්බර් 2 වෙනිදා ලබන අවුරුද්දේ ජනවාරි 20 වෙනිදාට YouTube එකෙන් අලුත් රූල් එකක් එනවා. හරිද? ලබන අවුරුද්දේ ජනවාරි 20 අලුත් YouTube රූල් එකක් එනවා. ඔයා ඒ වෙනකොටත් මොනිටයිසේෂන් වලට ඇප්ලයි කරලා තියෙන්නේ. නමුත් ඔයාට මොනිටයිසේෂන් ගන්න තාම ටාගට් එක කම්ප්ලීට් වෙන ගමන් තමයි තියෙන්නේ. හරිද? ඊටකොට ඔයාට සිද්ධ වෙනවා අලුතෙන් ජනවාරි 20 ආපු මොනිටයිසේෂන් රූල් එකට අනුව හැඩ ගැහෙන්න. ඔයාට සිද්ධ වෙනවා ඒ ටාගට් එක කම්ප්ලීට් කරන්න. ඔයාට කලින් ටාගට් එක නෙමෙයි අලුත් ටාගට් එක තමයි කම්ප්ලීට් කරන්න ඕනේ මොනිටයිසේෂන් ගන්නවනම්. ඉතින් මම හිතනවා ඔයාගේ හිතේ තිබ්බ ප්‍රශ්නට උත්තරය අතරම ලැබෙන්නේ නැති. එකෙන් ගොඩක් අයගේ ප්‍රශ්න මේ ප්‍රශ්න තිබ්බනම් අනිවාර්යෙන් ආන්සර් එක ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඒකෙන්ද මේ මොන ටාගට් එක ආවත් වැඩි අතාරින්න එපා. ගහන්න ගේම කට්ට ගාගෙන කරොත් බැරි වෙන්නේ. I wish you all the best. තමුණට YouTube කියන ප්‍රශ්න තියෙනවා ඉවර කමෙන්ට් කරන්න. මොකද මම ඕන ප්‍රශ්නයකට ඔට්ටුයි. මම රෙඩි. මොකද අවුරුදු 4ක් 5ක YouTube experience මට තියෙනවා. ඒකක්ව මම මේ පොත් බලලා Google repair කරලා නෙමෙයි ඉගෙන ගත්තේ. මම මගේ self study මට ආපු ප්‍රශ්න හැමදේම මම මගේ knowledge තමයි ඔයාලට කියා දෙන්නේ. ඉතින් වීඩියෝ එක like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට. Good luck.